Hello guys, මම අන්තිමට දාලා තිබ්බ වීඩියෝ එකට සදියු කමෙන්ට් එකක් දාලා තිබ්බ කොහොමද Adobe Illustrator download කරගන්නේ කියලා. ඉතින් අපි අද මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ කොහොමද Adobe Illustrator latest version එක කොහොමද download කරලා install කරගන්නේ කොහොමද කියලා. එන අපි download කරගන්න browser එකට යමු. මම මේ link එක description එකේ දාලා තියන්නම්. මේ site එකට ආවට පස්සේ හරිම ලේසි download කරගන්න. මෙතන තියෙනවා software එක ගැන පොඩි විස්තර ටිකක් මෙතන අප්ලෝඩ් කරේ කවුද කියලා විස්තර ටිකක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරා මෙතන magnet download කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙතන pop up වෙනවා මේ launch uTorrent කියලා. ඒක allow දෙන්න. දුන්නාට පස්සේ ඔයගොල්ලෝ normal torrent file එකක් විදිහට මේක download කරගන්න පුළුවන්. හරි ඉතින් මම මේක download කරන් තියෙන්නේ අපි එතන ඉඳන් කරමු. හරි දැන් අපි download කරගෙන තියෙන්නේ මේ තියෙන අපි download කරගත්ත ෆයිල් එක. මේක zip ෆයිල් එකක්. ඔයගොල්ලෝ මේක WinRAR තියෙනවා නම් extract කරගන්න පුළුවන්. මෙතන මම මෙතන extract කරන extract කියලා දීලා. ඔයගොල්ලෝ ගාව WinRAR නැත්නම් WinRAR දාගන්න දන්නේ නැත්නම් මට කමෙන්ට් එකක් දාලා තියෙන මේ කමෙන්ට් box එකේ මම ඒකත් කියලා දෙන්නම්. හරි දැන් මේක extract වෙලා තින්නේ. මේ ෆයිල් එකට ගිහිල්ලා මෙතන තියෙන setup එක අපිට install කරගන්න ඕන. මේක double click කරන්න. yes දෙන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන setup එක open වෙලා. continue. හරි ඔයගොල්ලන්ට මෙතන language එක වගේම location එක වෙනස් කරගන්න පුළුවන්. මම මෙතන location එක වෙනස් කරගන්නවා. මොකද මම මෙතන install කරන් වෙනම file එකකට. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක install වෙනවා. හරි දැන් අපේ software එක install වෙලා ඉවරයි. message එකක් ආව install complete කියලා. ඒක close කරලා දාන්න. එහෙනම් අපි Adobe Illustrator open කරගමු. ඉතින් මේක pre-activated version එක. මේක කිසිදු serial කීයක් ඉල්ලන්නේ. මේක install කරගන්න උන මොනවාට ප්‍රශ්න ආවා නම් මට comment box එකේ දැනගන්න තියන්නේවා. ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න. bell icon එකත් ඔබන්න අමතක කරන්න එපා. එහෙනම් guys අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.